Hello යාළුවනේ, welcome to eat and travel YouTube channel. ඔන්න ඉතින් අපි අද මේ ඉන්නේ කොළඹ BMICH එකේ. ඉතින් අපි මෙහෙට එන්න විශේෂම හේතුව උන්නේ image expo 2023. ඉතින් ඔයාලා දැන්ටමත් දන්නවා ඇති මොකද්ද මේ image expo කියලා කියන්නේ. විශේෂයෙන්ම photography කරන අය, ඒ වගේම vlogging, YouTube channel මේ කට්ටියට තමයි විශේෂ වෙන්නේ මේ image expo 2023. ඉතින් ගොඩක් සෙනග හිටියා. මේක ඊයේ තමයි පටන් ගත්තේ. ඔක්තෝබර් 12 13 14 කියන දවස් ටිකේ තමයි මේක තියෙන්නේ. ඉතින් අපි අදත් ගොඩක් සෙනග හිටියා. අද ප්‍රෙසිඩන්ට් එනවයි කියන නිසා ගොඩක් කට්ටියව චෙක් කළා තමයි අනිව ඇතුළට දැම්මේ අපිව. ඉතින් අපි ගියද්දි නම් වෙලාව 12ට විතර වෙනවා. ඉතින් මේ වෙලාවේ තමයි මේ වගේ සෙනගක් හිටියේ. මම නම් ඉතින් ඉස්සල්ලාම ලෙඩිස්ලාගේ සයිඩ් එකෙන් ඇතුළට ආවා. සුබුන්ට එන්න ගොඩක් වෙලා ගියා. මොකද ඒ පැත්තේ පොලිම ටිකක් දිග වැඩි. මෙතන ඔයාලට ලයිව් ටියුටෝරියල්ස් වලට සම්බන්ධ වෙන්න පුළුවන්. මෙතන ගොඩක් දක්ෂ ප්‍රසිද්ධ වීඩියෝග්‍රැෆර්ස්ලා ෆොටෝග්‍රැෆර්ස්ලා ටියුටෝරියල්ස් කරනවා. ඉතින් ඒවට ලයිව් සම්බන්ධ වීමේ හැකියාවක් තියෙනවා. මෙන්න මේ හෝල් එකට આવොත් ඔයාලට මේ තියෙන්නේ වයිල්ඩ් ෆොටෝග්‍රැෆි සම්බන්ධ ලෙක්චර් එකක් තමයි මේ යන්නේ. ඒ වගේම තමයි යාළුවනේ මෙතන මොඩල්ස්ලා ඉන්නවා. ඉතින් ඔයාලට එයාලගේ ෆොටෝ ෂූට් කරත හැකි. ඒ වෙනුවෙන් ඔයාලා විශේෂයෙන් ඔයාලගේ චිප් එකක් අරගෙන යන්න වෙනවා. එතකොට ඔයාලගේ චිප් එක සහ හයි කරලා තියෙන කැමරාස් වලට දාලා ඔයාලට පුළුවන් ෆොටෝස් අරගන්න. මේ තියෙන්නේ Sony-ලා ලේටස්ට්ම කැමරාස්, ඒ වගේම ලෙන්සස්. ඉතින් ඔයාලට මේවා ගොඩාක් අඩු මුදලකට ගන්න පුළුවන්. ගොඩක් ඔෆර්ස් යනවා මෙයාලගේ මෙතන. ඉතින් ඇවිල්ලා try කරලා බලන්න ඔයාලත්. මේ තියෙන්නේ බ්ලොගර්ස්ලාට වෙච්ච ඒරියා එකක්. පොඩි තුන්දෙනාම ඉන්නවා. මේ පැටියෙකුත් ඉන්නවා මෙතන. ඇත්තටම මේක එද්දි මෙයා ගිහිල්ලා මේ පැටියව මේ තමයි අපි අතුල් වෙච්ච තැන දාලා තියෙන ප්‍රයිස් ලිස්ට් එකක්. ඉතින් ඔයාලට අයිඩියා එකක් ගන්න තමයි මේකේ පොඩි වීඩියෝ එකක් දැම්මේ. මේක කොහොමද සාමාන්‍ය ප්‍රයිසස් යන්නේ, කැමරාස් වල ස්ටික්ස්, ඒ වගේම gopro ගොඩක් දේවල් ප්‍රයිසස් මෙතන දාලා තියෙනවා. තියෙන්නේ නිකෝන් ලට වෙන් වෙච්ච ඒරියා එක. මේකෙන් ඔයාලට කැමති දේ නිකෝන් ප්‍රොඩක්ට්ස් ගන්න පුළුවන්. ඔයාලට කැමරා අයිටම් විතරක් නෙමෙයි යාළුවනේ, ඒවට අදාළ බෑග්ස්, ඒ වගේම මේ බොක්සස්, මේ හැම දෙයක්ම ඔයාලට මෙතනින් අඩු මුදලට ගොඩක් ඔෆර්ස් වලට අරගන්න පුළුවන්. එයාලගේ වෙන වෙනම ඒරියාස් තියෙනවා ඒවා වෙනුවෙන්. එකින් එක ප්‍රයිසස් අහලා ඔයාලට මට කියන්න විදියක් නැහැ මෙතන. මොකද ගොඩාක් ලොකු සෙනගක් හිටියා. ඒ හින්දා මම ඒවයි වීඩියෝ තමයි කරගත්තේ. ඉතින් ඔයාලත් එන්න අනිවාර්යයෙන්ම ඇවිල්ලා මේ තියෙන ඔෆර්ස් වලට ඔයාලට ඕන බඩු අරගන්න. මෙයාලගේ මෙතන ඒ වගේම ලයිව් පොඩි ගේම්ස් උත් තියෙනවා. विशेष आहार श्रीलंका आविष्कार प्रणाम आविष्कार प्रणाम so I would like to invite Mr. Kamal and Mr. Fly from DJI. They have participated in this imageexpo 2023 as representatives from DJI. Let's give a big round of applause to Mr. Kamal and Mr. Fly. So Mr. Kamal and Mr. Fly, what we do is that three of you
enhancement level. Okay. So අපි මුලින්ම ආවිෂ්ක අවස්ථාව දෙනවා අපේ crowd එකෙන් එක්කෙනෙක්ව තෝරලා ගන්න කියලා. ඒතකොට එක්කෙනාට අවිල පුළුවන් මේ ඊළඟ ස්පීල් ගන්න. ඔයාලා පළවෙනි ජයග්‍රාහක කැප් එකක් දිනා ගන්නවා අපේ ස්පෙෂල් කැප් එකක් කැමරා එකකින්. අවිෂ්කගෙන් අපිට දරා ගන්න පුළුවන් මේ කැප් එක. Tinggalkan imageexpo දෙවනි දවසේ පළවෙනි ස්පීල් දෙකේ ජයග්‍රාහකයා. පොඩි සත්‍යයක් කරන්න ජයග්‍රාහකයා දවසේ. So now, Mr. Ahmad, you can see the kita asa dengan cara spin lagi apa dulu. Tinggal bukan tapi masalah antara dua gimana? Kamis nama insects miliar mereka jaga mereka nanti kita sih ini sudah mesti kamis. Dua kali jaga laga bisa kalau lagi. තාමත් ඇවිල්ලා නැති යාළුවෙක්ට අයිඩියා එකක් ගන්න තමයි අපි මේ වීඩියෝ එක දැම්මේ. ඉතින් අපේ වීඩියෝ එක අදට මෙතනින් ඉවර කරනවා. ඔයාලා හැමෝමත් මෙතනට ඇවිල්ලා මේ එක්ස්පීරියන්ස් එක ලයිව් මාර ගන්න. එහෙනම් යාළුවනේ ඔයාලා හැමෝටම සුබ දවසක්. අදින් ඉවර